හැමෝටම දැනුම බෙදෙන MBS Knowledge YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවෝ ඔක්කොමලත් ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ මෙන්න මේ tripod එක ගැන. ඉතින් මේක අනිවාර්යෙන්ම අලුතෙන් YouTube channel එකක් පටන් ගන්න ඉන්න ඔයාට වැදගත් වෙනවා. ඉතින් වීඩියෝ එක අවසානයේ වෙනකම්ම බලන්න. මේකේ අපි specifications ගැන කතා කරනවා. ඒ වගේම මිල ගණන් ගැනත් කතා කරනවා. එහෙනම් දැන් අපි යමු වීඩියෝ එකට. දැන් කියන්නම් tripod එකක් කියන්නේ මොකක්ද කියලා. එහෙමත් නැත්නම් tripod එකකින් අපිට යොදා ගන්න පුළුවන් වැඩේ මොකක්ද කියලා. ඉතින් අපි YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා නම් ඒ වීඩියෝ එක අප්ලෝඩ් කරද්දී අපි අනිවාර්යයෙන්ම ස්ටේබල් වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න ඕනේ. ඒ කියන්නේ වීඩියෝ එකේ හෙල්ලෙන්න බෑ ඒ වගේ දේවල්. ඉතින් අපි සාමාන්‍යයෙන් වීඩියෝ එකක් රෙකෝඩ් කරනවා නම් අනිවාර්යයෙන්ම ස්ටේබල් එක ගැන සැලකිලිමත් වෙන්න වෙනවා. ඉතින් tripods ගැන කතා කරාම tripods වල high price එකේ ඉඳන් low price එකට වෙනකම් ගොඩක් tripods අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ගොඩක් tripods මිල ගණන් අධික ඒවා ගොඩක් profile එකට තමයි high price tripods භාවිතා වෙන්නේ. ඉතින් සාමාන්‍ය YouTube channel එකක් පටන් ගන්න ඉන්න ඔයාලට මෙන්න මේ වගේ low price එකට ගන්න පුළුවන් tripods හොඳටම ගැලපෙනවා. ඉතින් ඒක නිසා මම මේ වීඩියෝ එක ඔයාලට අරගෙන එන්න හිතුවා. දැන් මේ professional tripods වල මිල ගණන් මම දැනට camera.lk එකෙන් බැලුවා. ඔයාලට මේ තියෙන්නේ ඒ මිල ගණන්. ඔයාලට පේනවා ඇති ගොඩක් අධික මිල ගණන් වලට තමයි camera.lk. එහෙම camera.lk එකේ විතරක් නෙවෙයි හැම shop එකකම වගේ මේ professional tripods බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ අතරේ මේ tripod එක ගැන කිව්වොත් මේ tripod එක ගොඩක් අඩු මුදලකට ගන්න පුළුවන්. ඒ වගේම අපිට tripod එකකින් ඉටු කරගත යුතු කාර්ය මේකෙන් හොඳට කරගන්න පුළුවන්. ඉතින් මේකෙන් හොඳට වීඩියෝ එක ස්ටේබල් කරගන්න පුළුවන්. ඒ වගේම මෙතන අංශක 360ට කරකවන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති. ඉතින් මම මේක වීඩියෝ එකේ ස්පෙસિෆිකේෂන්ස් ගැන දැන් කතා කරනවා. ඉතින් එතකොට මම කියන්නම් මේකේ තියෙන තවත් වැදගත්කම් ස්පෙસિෆිකේෂන්ස් මොනවද කියලා. ඉතින් අපි දැන් බලමු ස්පෙસિෆිකේෂන්ස් මොනවද කියලා. හරියට බලන්න. ස්පෙસિෆිකේෂන්ස් ගැන කතා කරද්දී මම පහලින් ඉඳන් උඩට යන්නම්. මොකද එතකොට මට මේක කැටගරයිස් කරන්න ලේසි නිසා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ පල්ලෙහින්ම තියෙන ක්ලිප් එක. ඔයාලට මේක ටේබල් එකකට සෙට් කරන්න පුළුවන් විදිහට තමයි මේක හදලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති බොහොම සරල සැකස්මක් තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මේක මෙතනින් ඕපන් කරාට පස්සේ ස්පොන්ජ් දෙකක් බලා ගන්න පුළුවන්. ඒක නිසා ඔයාලට මේක කිසි කරදරයක් නැතුව ටේබල් එකට සෙට් කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ උඩට ගියාට පස්සේ මෙතනින් තමයි අපේ වයර් එක සම්බන්ධ වෙලා තින්නේ. ඔයාලට මේක ගැන කියන්න තියෙන විශේෂම ස්පෙસિෆිකේෂන් එක තමයි මේක ගොඩක් ෆ්ලෙක්සිබල්. ඒ කියන්නේ ගොඩක් නම්‍යශීලීත්වයක් තියෙනවා. ඔයාලට කැමති හැඩයකට මේක සකස් කරගන්න පුළුවන්. මම මේක ගත්තක මම මෙන්න මෙහෙම රවුමට නවලා තියෙන නිසා ඔයාලට ඒක හඳුර ගන්න ලේසි වෙයි. ඉතින් මේ වයර් එක ගැන කතා කරොත් මේ වයර් එක ගොඩක් ශක්තිමත් එකක්, ගොඩක් ස්ට්‍රෝං. ඔයාලට පේනවා ඇති. මේක ඇත්තටම ඇල්ලුවට තද වෙන්නේවත් නැහැ. ඉතින් එච්චරට මේක ස්ට්‍රෝං ඒ වුණාට ඔයාලට මේක ලේසියෙන් නවන්න කරන්න හැකියාව තියෙනවා. ඉතින් දැන් අපි ප්‍රධානම කොටසට ගියොත්, ඒ කියන්නේ මොබයිල් එක සෙට් කරන කොටසට ගියොත් ඔයාලට මේක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට මෙතන මොබයිල් එක සෙට් කරන්න හැකියාව තියෙනවා මෙන්න මේ විදිහට. අපේ මොබයිල් එකට කිසිම හානියක් වෙන්නේ නැති විදිහට මෙතනත් ස්පොන්ජ් හතරක් ඔයාලට බලා ගන්න පුළුවන් සෙට් කරලා තියෙනවා ඒගොල්ලෝ. ඉතින් මේ ගැන කතා කරන්න තියෙන විශේෂම තැන තමයි මෙන්න මෙතන. ඉතින් ඒ කියන්නේ මොබයිල් එක සම්බන්ධ කරන තැනයි වයර් එකයි කනෙක්ට් වෙලා තියෙන තැන. ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් අංශක 360ට මේක කරකවන්න පුළුවන්. ඒක නිසා ඔයාලට ඕනම විදියට ෆොටෝ එකක් එහෙම නැත්නම් වීඩියෝ එකක් කැප්චර් කරගන්න හැකියාව තියෙනවා මෙන්න මේ විදියට. ඉතින් අපි දැන් බලමු කොහොමද මොබයිල් ෆෝන් එකක් මේකට කනෙක්ට් කරන්නේ. ඔයාලට මෙන්න මේ විදියට මොබයිල් ෆෝන් එකක් මෙතන සෙට් කරගන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. ඉතින් ඔයාලට මෙන්න මේ විදියට ක්ලිප් එක ඕපන් කරලා මෙන්න මේ විදියට මේ ස්පොන්ජ් හතරට මේක කනෙක්ට් වෙන විදියට ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට මොබයිල් ෆෝන් එක සෙට් කරගන්න. ඉතින් මොබයිල් ෆෝන් එක සෙට් කරගන්නකොට විශේෂයෙන්ම කියන්න ඕනේ මේක පෝර්ට්‍රේට් ආකාරයටත් ලෑන්ඩ්ස්කේප් ආකාරයටත් දෙකටම කනෙක්ට් කරන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේ විදිහට සෙට් කරන්න හැකියාව තියෙනවා. ඔයාලට කැමති විදිහකට මේක රෙකෝඩ් කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු මේකේ වාසි සහ අවාසි මොනවද කියලා. ඉතින් මේකේ තියෙන වාසි ගැන කතා කරොත් මේකේ තියෙන පළවෙනිම වාසිය තමයි මේක අපේ අතේ තියෙන මුදලට එහෙමත් නැත්නම් බජට් එකට ගැලපෙන පොඩි භාණ්ඩයක් වීම. ඉතින් දෙවෙනි එක තමයි අපිට මේක ඕන තැනක ලේසියෙන් අරගෙන යන්න පුළුවන්. අර ලොකු ප්‍රොෆෙෂනල් ට්‍රයිපොඩ්ස් එහෙම තැන අවගෙන යන්න පුළුවන් වුණාට මෙච්චර පොඩිත් නෑ, මෙච්චර ලේසියට අරගෙන යන්න පුළුවනුත් නෑ.
ඉතින් බජට් එක ගැන කතා කරොත් අපි අර කලින් කිව්වා වගේ පළවෙනිම වාසිය බජට් එක. ඉතින් දැන් කාලේ මිනිස්සු බඩු ගන්නකොට ඒ කියන්නේ ඕනම කෙනෙක් බඩු ගන්නකොට ක්වොලිටි එකට වඩා හිතන්නේ බජට් එක ගැන. ඉතින් ඒක තමයි මේකේ තියෙන පළවෙනිම වාසිය විදියට මම කතා කරේ. ඉතින් ඊළඟ එක තමයි ඔයාලට මෙතන ස්ට්‍රොං වයර් එකක් තියෙනවා. ඉතින් ඒක නිසා මේක ලේසියෙන් කැඩෙන්න බිඳෙන්නේ නැහැ. ඉතින් ඔයාලට මේක සරලව පාවිච්චි කරන්න පුළුවන්. මැනුවල්ස් මුකුත් නැහැ. ඔයාලටම මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම හතරවෙනි වාසිය තමයි මෙතන ඔයාලට අංශක 360ට කරකවන්න පුළුවන් විදියට හැකියාව ලබා දීලා තියෙන එක. ඉතින් අපි බලමු දැන් මේකේ අවාසි මොනවද කියලා. ඉතින් මට මේක අවාසි නම් වැඩිපුර කතා කරන්න නැහැ. මොකද මම මේක පාවිච්චි කරලා තියෙනවා. ඒ කියන්නේ කලිනුත් මට එකක් තිබිලා තියෙනවා. ඉතින් ඒක නිසා මට මේ කියන්න තරම් අවාසි නැහැ. අවාසියක් විදියට කියන්න නම් කියන්න තියෙන්නේ ඔයාලට මෙන්න මෙතන. ඒ කියන්නේ මේ ටේබල් එකට කනෙක්ට් කරන ක්ලිප් එකයි මේ වයර් එකයි අතරමැද සම්බන්ධ කරලා තියෙන එක පොඩ්ඩක් කැඩෙන්න ඉඩ තියෙනවා. ඒක නිසා ඕගොල්ලෝ මේ වයර් එක දිග හරිද්දි හරි එක වෙනස් කරද්දි හරි ඔයාලා මතක ඇතුව මෙතනින් අල්ලන්නේ නැතුව අනිවාර්යයෙන්ම මේ වයර් එකේ කොටසකින් අල්ලලා කරනවා නම් තමයි ඒක වඩා සේෆ්ටි වෙන්නේ. මොකද නැත්තම් මෙතනින් ඇල්ලුවොත් මේක ගැලවෙන්න ඉඩකඩ තියෙනවා. එහෙම ගැලවෙන්නේ නැහැ අපි පරිස්සමට පාවිච්චි කරොත් මේක කියන්න තරම් අවාසි නැහැ. ඉතින් මේ ට්‍රයිපොඩ් එකේ ප්‍රයිස් ගැන කතා කරොත් මේක ගොඩක් බජට් එකට ගැලපෙන ට්‍රයිපොඩ් එකක් කියලා මම කලින් කිව්වා. ඉතින් දැන් තියෙන තත්ත්වය අනුව ඔයාලට මේක සාමාන්‍ය වෙළඳපොලින් මිලදී ගන්නවා නම් රුපියල් 400ත් 500ත් අතර මුදලක මේක මිලදී ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කලින් පෙන්වන්නේ ප්‍රොෆෙෂනල් ට්‍රයිපොඩ්ස් කොච්චර ගණන්ද කියලා. ඉතින් මේක බිගිනර් කෙනෙක් වෙන ඔයාලට ඉතින් ගොඩක් වැදගත්. ඉතින් මේකෙන් ප්‍රොෆෙෂනල් වැඩ කරන්න බෑ. ඒ වුණාට ඒ විදිහේ අපිට ට්‍රයිපොඩ් එකකින් කරගන්න පුළුවන් උපරිම දේ මේකෙන් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේක ඩරාස් AliExpress වගේ දෙයකින් මිලදී ගත්තොත් ඔයාලා ඩරාස් එකෙන් මම දාගත්තු ලින්ක් එකක් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්, කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්නම්. ඒකේ නම් රුපියල් 300කට විතර මේක මිලදී ගන්න පුළුවන්. මේක මම මිලදී ගත්තේ රුපියල් 400කට වගේ. ඒක නිසා ඕගොල්ලන්ටත් සාමාන්‍ය වෙළඳපොලෙන් තමයි මම මිලදී ගත්තේ. ඕගොල්ලෝ ඔන්ලයින් ඕඩර් කරනවා නම් ඔයාලට ඒක ඊට අඩුවට මිලදී ගන්න පුළුවන්. ඉතින් මම ඩරාස් එකේ ලින්ක් එකක් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. අනිවාර්යයෙන්ම ඩිස්ක්‍රිප්ෂන් එකේ බලන්න. ඉතින් මගේ වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ? ඉතින් අනිවාර්යෙන් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එකට ලයික් කරන්න, වීඩියෝ එක ෂෙයා කරන්න ඕගොල්ලෝ දන්න අයට අනිවාර්යෙන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා මගේ channel එක subscribe කරන්න. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝස් ඕගොල්ලන්ට අරගෙන එන්න ළඟටම ගේන්න. මම වීඩියෝ එකක් දාපුවම මම ඕගොල්ලන්ට බලන්න අනිවාර්යෙන්ම ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් ක්ලික් කරන්න. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු.